Supirima pojipon rupiyal 11500 අදගෙනලා තිනෝ මගේ රත්තරන් ජාලුවන්ට ඉතින් සුපිරිපෝන් අඩුවට හොයන මගේ රත්තරන් ජාලුවන්ට සුපිරිම ෆෝන් වර්ග 10කටත් ඇඩිය අලුතෙන් ගෙනල්ලා තිනවා අඩුම මිල ලංකාවේ අඩුම සාධාරණ මිලකින් දීලා යන්න. ඉතින් ඒ වගේම අද ඉඳන් ලබන 30 වෙනකම් ෆෝන් සහ අපේ කඩේට ඇවිල්ලා ගන්න සහ ඩෙලිවරි කරගන්න මගේ රත්තරන් ජාලුවෝ හැමෝටම මෙන්න මේ සුපිරිම යුමිජිජි G1 කියන ෆෝන් එක දිනාගන්න පුළුවන් සුපිරි වැඩපිළිවෙලකුත් යොදලා තියෙන ඉතින් ෆෝන් එකට ෆෝන් එකක් දිනාගන්න මෙන්න මේ සුපිරිම වැඩපිළිවෙලත් එකින් එකතු වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම සුපිරි බඩු ටිකක් ගෙනල්ලා දිනවා. ඔහොමම ගිහින් බලලා එන්න විස්තර ටික අපි ලස්සනට කතා කරමු ඊට පස්සේ. ආයිබෝන් කියලා පිළිගන්නව වෙනද වගේම ඉතමත් ආදරෙන් ගෞරවයෙන් මගේ රත්තරන් යාළුවෝ හැමෝම තේනක මොබයිල් YouTube නාලිකාවට ඉතින් අඩුවට ෆෝන් හොයන මගේ රත්තරන් යාළුවෝ වෙනුවෙන් සුපිරි ෆෝන් ටිකක් මම ගෙනල්ලා තිනවා අදත් විකුණන්න. ඉතින් ලංකාවේ කොහේ හිටියත් ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ගෙදරට ආවයන් පස්සේ සල්ලි දීලා ගන්නත් පුළුවන්. ඉතින් මගේ රත්තරන් යාළුවන් හැමෝගෙම ඉතමත් ආදරෙන් ඉල්ලනවා වීඩියෝ එක ඉවරනකම් බලන්න යවන්න නැතුව පැහැදීමක් ඇතුව මේ වීඩියෝ එක බලලා අපේ වැඩපිළිවෙල ඔරෙන්ට් විස්තර කොහොමද ගන්නෙ සියල්ලම දැනගෙන ෆෝන් එකක් ගන්න එන්න. එතකොට ඕගොල්ලොන්ට අගතියක් සිද්ධ වෙන්නෙත් නැහැ, මට අගතියක් සිද්ධ වෙන්නෙත් නැහැ. ඒ නිසා මුලින්ම චූටි පැහැදිලි කිරීමක් කරන්න. ගොඩක් අය දන්නවා. ඒ වගේම අලුත්ම වැඩපිළිවෙලක් යොදලා දෙනවා මගේ රත්තරන් යාළුවන් කිසිම අපහසුතාවයකට පත් නොවෙන්න. මොකද පහුගිය ටිකේම අපිට කෝල් ප්‍රමාණයක් ආවා, වටු මැසේජ් ආවා, ගොඩාක් කෝල්, ගොඩාක් මැසේජ් අපි ගෑරුණා. ඒකට අපිට සමා වෙන්න ඒ සියල්ල निराකරණය කරමි. අපි මේ වෙනකොට තේනුක අයියා සේරම ධනෙ යට කරලා තව ළමයෙකුත් ගත්තා. ඉතින් කෝල් ටික ගින්දර වගේ දැන් ආන්සර් වෙනවා, WhatsApp මැසේජ් වලට ගින්දර වගේ උත්තර හම්බ වෙනවා. අපෙන් ෆෝන් ගන්න රත්තරන් යාළුවන්ට වෙනමම අපි නම්බරයක් දෙන්න බලාපොරොත්තු වෙනවා. WhatsApp නම්බරයක් ඔයාලට එතකොට පුළුවන් ඉක්මනට මොන හරි ලෙඩක් තිබොත් ඒ නම්බරේට ටග් ගාලා මැසේජ් එකක් දාලා අපිට දැනුවත් කරලා මාරු කරගන්න. ඉතින් ආදරේ කාර්මික වෙන්න මේ ටික අනිවාර්යෙන් බලන්න, ෆෝන් එකක් ගන්න ඔයා බලාපොරොත්තු වෙනවා. ඉතින් මුලින්ම කියන්න ඕන මගේ රත්තරන් යාළුවෝ අපිට ඕඩර් එකක් දුන්නාම, ඒ කියන්නේ තේනකයි මෙන්න මේ ෆෝන් එකේ වන්න කියලා මැසේජ් එකක් දැම්මහම අපි ඒකට රිප්ලයි එකක් දෙනවා. හරි මල්ලි ඔයාගේ බඩු ටික අපි දානවා කියලා, නැත්තම් මෙහෙම හරි මැසේජ් එකක් දැම්මා කියන්නේ ඔයාගේ ඕඩර් එක කන්ෆර්ම් වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපි බොක්ස් එකකට ලස්සන්ට පැක් කරලා ඩිලිවරි කුරිය සේවිස් එකකට තමයි බාර දෙන්නේ. ඒ කියන්නේ අපේ ඔබ මම කෙරේ තබපු විශ්වාසය මත තමයි දැකලවත් නැතුව ෆෝන් එක ඕඩර් කරන්නේ. ඉතින් අපි එතකොට ඕගොල්ලොන්ට අපිට දෙන්න පුළුවන් හොඳම ෆෝන් එකක් අපි දානවා. ඉතින් එතකොට විශේෂයෙන්ම මතක තියාගන්න ඕන මගේ රත්තරන් යාළුවනේ, අපි ගොඩාක් බඩු ගේනවා ඔයගොල්ලෝ දන්නවා. එතකොට අපි සාමාන්‍ය ඒ ෆෝන් එකේ සිම් එකක් දාලා කෝල් ටික ඇහෙනවද, චාර්ජ් වෙනවද, කැමරා ටික මොහ හැඩද, ඒ වගේ සරල දේවල් ටික තමයි අත්‍තරම චෙක් කරන්නේ. ඒ නිසා ඔයගොල්ලෝ දැකලවත් ගන්නෙ නැති නිසා අපි ඔයාලට අතේ තියාගෙන පාවිච්චි කරන්න දින 10ක් දෙනවා. දින 10ක් ඔයාලට පුළුවන් අතේ තියාගෙන පාවිච්චි කරලා බලන්න ෆෝන් එක හොඳයිද නරකයිද කියලා. එතකොට මොකද ඔයා බලලා ගන්න ඇති නිසා දුරා ඉන්න අය ගොඩාක් ඩිලිවරි තමයි කරගන්නේ. ඔයාලට අසාධාරණයක් නොවෙන්න මං දින 10ක් දෙනවා අතේ තියාන පාවිච්චි කරලා බලන්න. ඉතින් ඔයාලට අපි පැක් කරලා කුරේ සේවිස් එකට බාර දුන්නාන් පස්සේ කුරේ සේවිස් එකේ කෙනා ඔයාලට ගෙනල්ලා දීලා මුදල් ගන්නවා. ඉතින් ඔයාගේ මගේ අතර තමයි ගනුදෙනුව සිද්ධ වෙන්නේ. කුරේ සේවිස් එකේ කෙනා අතරමැදියේ පමණයි ඔබේ භාණ්ඩේ ගෙනල්ලා දෙන. එතකොට ඕගොල්ලොන්ට ලැබුණගෙන් පස්සේ අර කිව්වා වගේ
දින 10ක් පාවිච්චි කරලා බලනකොට ඔයාට තේරෙනවා නම් මේ ෆෝන් එකේ යම්කිසි අඩුපාඩුවක් හරි මේ තියෙනවා කියලා. ඉතින් කාරණික වෙන්න මේ මේ මෙතන තියෙන පොඩක් ෆෝන් යූස් කරපු රට යූස් කරපු ෆෝන් ඉතින් ඔළුවේ පොඩක් තියාගන්න ඕගොල්ලෝ පාවිච්චි කරපු ෆෝන් එකක් ගන්න ඉතින් පොඩි සීරීමක් පොඩි මේකක් තිබ්බා කියලා රිටර්න් කරන්න උත්සාහ කරන්න එපා. දරා ගන්නම බැරි ලෙඩක් තිබුත් උත්සාහ කරන්න. මොකද ලංකාවේ අඩුම සාධාරණ මිලක් තමයි මම දෙන්නේ අනිත් තැන් වලට වඩා. එතකොට ඔයාලගේ යුතුයකමක් තමයි ඔය මොකද අපෙන් ෆෝන් ගන්න අය දුර බැහැර ගොඩාක් ගාල්ල මාතර හැම තැනින්ම ගන්නවා. එතකොට ඒගොල්ලෝ ෆෝන් කඩ ඒගොල්ලොන්ට නැතුවත් නෙමෙයි ෆෝන් කඩ දන්නෙත් නැතුව නෙමෙයි. නමුත් ඒගොල්ලෝ දන්නවා ෆෝන් කඩේකට ගිහිල්ලා ෆෝන් එකක් ගැන ගණන් ආවම අපේ මිලට වඩා හාත්පසින්ම වෙනස් මිලක්. ඉතින් ඒගොල්ලෝ දන්නවා තේරුකයි සාමාන්‍ය බිස්නස් එක කරන්නේ. මට දෙන්න සපෝට් එකක් දෙන්නත් එක්කින් තමයි ගොඩාක් අය ෆෝන් ගෙන්න ගන්නේ. ඉතින් ඒ නිසා ඕගොල්ලෝ මං කෙරෙහි තබා තිබෙන විශ්වාසය ඒ විදිහටම පළුදු නොවි රැක ගන්න ඕන නිසා තමයි මේ විදිහට වුණත් මම මේ කියන්නේ ඕගොල්ලොන්ට. ඕගොල්ලොන්ට පුළුවන් දින 10ක් පාවිච්චි කරලා අඩුපාඩුවක් තිබ්බොත් අර අපි යවපු බොක්ස් එකටම මේ නැ අඩුපාඩුවක් දැනුනොත් අපි බොක්ස් එක ඇතුළට අපෙන් ෆෝන් ගන්න අයට බොක්ස් එක ඇතුළට දාලා එවනවා අලුත් නම්බර් එකක් ෆෝන් නම්බරයක්. මොකද මේකේ අපිට ප්‍රදර්ශනය කරන්න බෑ. එතකොට ෆෝන් තියෙන්නේ මොනවද කියන්න අහලා ඒකත් පොඩ්ඩක් කාර්ය බහුල වෙන නිසා අපෙන් ෆෝන් ගන්න අයට ඉමර්ජෙන්සි නම්බරයක් තමයි දාලා දෙන්නේ. එතකොට අපි මේ බොක්ස් එක ඇතුලේ ෆෝන් එක එක්කින් හරි ඕගොල්ලොන්ට ෆෝන් නම්බරයක් දාලා එවන්නම්. ඒ නම්බරේ සේව් කරගෙන තියාගන්න. ඒකට කෝල් ගන්න එපා. කෝල් ගත්තට ආන්සර් වෙන්නේ නැහැ. WhatsApp එකට මැසේජ් එකක් තියන්න. මොකද ඒක මම වෙනින්ම තියලා කෙනෙක් දාලා තියෙන්නේ. අපෙන් ෆෝන් ගන්න කට්ටිය ටට්ටක් ගාලා උත්තර ටික දී ගන්න. එතකොට අපිට දී මැසේජ් එකක් දෙන්න අයියා ඔයාගෙන් ගත්ත ෆෝන් එකේ මෙන්න මෙහෙම ලෙඩක් තියෙනවා මට මාරු කර ගන්න ඕන කියලා. එතකොට මම ඔයාලට රිප්ලයි දෙන්නම්. මේක එවන්න අපිට කියලා. එතකොට ඕගොල්ලෝ අර අපි යවපු පෙට්ටිය හරි වෙන පෙට්ටියකට හරි කැඩෙන්නේ නැති වෙන්න හොඳට පැක් කරලා ඕගොල්ලොන්ට පුළුවන් අර ඔයාට බහන්ඩේ ගෙනල්ලා දුන්නු කෙනාගේ නම්බරේ තියෙනවා. කෝල් එකක් දීලා පාර්සලයක් යවා ගන්න තියෙනවා එන්න කියන්නේ. එහෙම කියලා ගෙදරට ගෙන්නගෙන එවන්නත් පුළුවන්. හැබැයි එයාට කියන්න එපා මේ ගෙනපු ෆෝන් එක රිටර්න් කරන්න කියන්න එපා. මොකද එහෙම රිටර්න් කරනවා කිව්වොත් එයා එහෙම එයාගේ සම්බන්ධයක් නැහැ. අපි දෙන්න අතර තමයි ගනුදෙනු වෙලා තියෙන්නේ. එතකොට අපි ඔයා කියන්නේ කුරේ සේවිස් එක කියන ගෙනියන්න මේ පාර්සලයක් තියෙනවා යවා ගන්න තියෙනවා කියන. එහෙම දුර බැහැර යන්න අපහසුතාවයක් තියෙනවා. තැපල් කාන්තෝරුව කරා යවන්නත් පුළුවන්. එහෙම ගැටලුවකුත් නැහැ. වෙන කුරේ සේවිස් එකකට දාන්න. හැබැයි වෙන ඒවට දානකොට මේ ෆෝන් එකක් එහෙම කියන්න එපා. රුපියල් 1000ක් 1500ක් එහෙම නොත් ගන්නවා. ඒකත් ඔළුවේ තියාගන්න. හැබැයි සැලකිලිමත් වෙන්න ඔයා දින 10ක් ඇතුළත පාවිච්චි කරන අපේ අය ගොඩක් හොඳයි පාවිච්චි කරනවා. පෙලක් අය ගෝගල්ලෝ දන්නවා දින 10 ඇතුළත ෆෝන් එක සම්පූර්ණයෙන්ම විනාශ කරලා ඔරන්ටි සීල් මෙන්න මේ වගේ ඔරන්ටි සීල් එකක් ගහලා තිනවා. ඒවා මේවා ඔක්කොම කඩලා ඔරන්ටි සීලුත් ගලවලා මේ බිඳලා එහෙම තිබ්බොත් ෆෝන් එකේ එවන්න එපා. මොකද එහෙම ඒවා ගලවලා බිඳලා තිබ්බොත් අපිට ඔරන්ටි ඕගොල්ලන්ට ලබලා දෙන්න විදියක් නැහැ. ඉතින් ඕගොල්ලෝ දන්නවා බ්‍රෑන්ඩ් නිව් ගත්තත් එහෙම කඩලා තිබ්බොත් වගකීමක් ගන්නෙ නැහැ. ඉතින් මම මේ හැමදේම ඕගොල්ලන්ට බලක් අය මේ වීඩියෝ වල හරි විකුණන ඔන්ලයින් කරන අය ඔච්චර කතන්දර කීකේ ඉන්නේ බාණ්ඩේ කිව්ව. එහෙම නමුත් මම කැමති නැහැ අපේ YouTube channel එකේ ඉන්නේ අහිංසක සෙට් එකක් සල්ලි අඩුපාඩු තියෙන සෙට් එකක්. ඒ අයගේ හිත රිදවලා මේ ගමන යන්න මම කැමති නැහැ. මොකද හොඳ යහපත් විදියට ගියොත් තමයි අපිටත් යා දෙන්නේ. ඉතින් ඒ නිසා ඒ ටික අපිට පැක් කරලා යවන්න. ඊට පස්සේ අපි චෙක් කරලා බලලා ඔයාලට ෆෝන් එකට ෆෝන් එක දින 10ක් ඇතුළත මාරු කරලා දෙන්න. දින 10කින් පස්සේ යම්කිසි මයික් එකක් හරි චාර්ජර් පින් එකක් හරි මොනවා හරි නෝ ඒක ඔයාගේ මට්ටමින් කරගන්න වෙනවා. ඉතින් ඕගොල්ලෝ හිතනද අපි වුණත් කනවා හොඳම කෑම ලෝකේ තියෙන කනවා හැමදේම විඳිනවා සෙන් පවුඩර් ගන්නවා ක්‍රීම් ගන්නවා එහෙම කරන අපිත් මැරෙනවා කියලා දැන දැන එහෙම කරත් අපි මැරෙන අපිත් ඒ මැරෙන අපි ඒ වගේම තමයි. ඔය ෆෝන් එකක් කැඩෙනවා කියන එකෙච්චර සාමාන්‍ය දෙයක් එච්චර ලොකුවට ඔළුවට ගන්න එපා. සාමාන්‍ය ෆෝන් එකක් කැඩෙන සම්භාවිතාවය තමයි තියෙන්නේ. නොකැඩේ තියෙන සම්භාවිතාවය ටිකක් අඩුයි. ඉතින් මේවා ඕගොල්ලෝ නොදැනුවත්ම වැටෙන්න පුළුවන්, තද වෙන්න පුළුවන්, වතුර යන්න පුළුවන්. ඒ නිසා කම්පා වෙන්න යන්න එපා. පොඩි මුදලක් දීලා විශ්වාස තැනකට දීලා පොඩි මුදලක් දීලා හදා ගන්න. ලොකුම ප්‍රශ්නයක් આવොත් අපිට කියන්න, අපිට දෙන්න පුළුවන් සහයෝගයක්. අපි දෙන්න ඕගොල්ලොත් එක්කින් බැඳලා ඉන්නවා. ඉතින් මගේ අතරන් යාළුවන්ට වෙනද වගේම සොෆ්ට් ටයර්කට මාස 6ක් වොරන්ටි දෙනවා. ඒ වගේම අපි දැන් එකින් එකට කියන්නම්. ලොකු එකේ ඉඳන් පොඩි එකට යනක කියන්නම්. 4G ෆෝන් තියෙනවා රුපියල් 11500 ඉඳන්. ඕගොල්ලොන්ට විස්තර ටික ලස්සනට කියන්නම්. කරන්න තියෙන්නේ ඔයාලට මම ෆෝන් එකේ මොඩල් එකයි ගානයි කිව්වහම ෆෝන් එකක් ගෙදරට ගෙන්න ගන්න ඕන නම් ඔයාලට පුළුවන්. මට අපි කිව්ව Oppo A57 කියලා මට
ඔපු A57ක් එවන්න නම ලිපිණය එතකොට ඔයාගේ ෆෝන් නම්බරේ අපිට අපේ මෙන්න මේ ෆෝන් නම්බරේට මේ සේව් කරලා ඔයාට පුළුවන් WhatsApp එක අහලා එවන්න WhatsApp වැඩ තිබ්බේ නැත්නම් මේ නම්බරේටම normal call එකක් normal message එකක් දාන්න පුළුවන් එහෙමත් ඕගොල්ලෝ කරගන්න අපහසුතාවයක් තියෙනවා call එකක් අරන් order එක බාර දෙන්නත් පුළුවන් call එකක් අරන් මට ඔපු 57ක් ගන්න මගේ address එක මේක කියලා ඔයාලට එහෙම කතා කරලා දෙන්න පුළුවන් ඔය ක්‍රමවේද ඔක්කොම තියෙනවා මගේ රත්තරන් යාළුවෝ පුළුවන් තරම් උදේ 8 ඉඳන් හවස 6 අමාර වෙනකන් call message අපිට තියන්න උත්සාහ කරන්න message නම් කමන්නේ WhatsApp message ගැටලුවන්නේ අපි ඒක බලනවා නිතරම call කරනකොට මොකක් හරි දැනගන්න අපිට පුළුවන් තරම් අර වේලාවල් වල call කරන්න එතකොට අපි කඩේ ඉන්නේ අපිට ඕගොල්ලන්ට මේ සේවාව ලබා දෙන්න පුළුවන් එතකොට ඔයා රෑ 10ට message එකක් දැම්මත් කමන්නේ හැබැයි 10ටම උත්තර ලැබෙන්නේ නැති වෙයි පහුවදා බලලා ඕගොල්ලන්ට උත්තරයක් ලබලා දෙන්නම් ඉතින් අර emergency number එක මතක තියාගන්න ඒක අපි ඕගොල්ලන්ට පෙට්ටිය ඇතුළට දාලා තමයි වන්නේ ඒක වෙනින්ම තියාගන්න ඒකට call ගන්න එපා ලෙඩක් තිබ්බොත් දින 10ක් අතට WhatsApp message එකක් දාන්න මාරු කරගන්න විදිය ගැන කතා කරන්න. ඉතින් අපි ගිහින් බලමු මොනවද අලුවට තේනුකයි අද අලුතෙන් ගෙනල්ලා තියෙන ෆෝන් සෙට් එක සහ මෙන්න මේ සුපිරිම ෆෝන් එක. ෆෝන් එකට ෆෝන් එකක් අපි දෙනවා මෙන්න මේ වැඩපිළිවෙල යටතේ. අද ඉඳන් ෆෝන් ගන්න සියලු දෙනාට ෆෝන් එකක් දෙනවා. ඒකත් ඔළුවේ තියාගන්න. අපි යන් සුපිරි ෆෝන් ටික බලන්න. ඉතින් මුලින්ම තියෙනවා Google Pixel වලට ආදරය කරන මගේ රත්තරන් යාළුවන්ට Google Pixel මෙන්න මේ Google Pixel 3 A XL කියන මෙන්න මේ සුපිරිම box fitting ආපු ෆෝන් කෑලි 10ක්. ඉතින් ලොකු ප්‍රමාණයක් නැහැ ෆෝන් 10යි පුතේ ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ ෆෝන් එක අපි දෙන්නේ රුපියල් 43,500ට ගන්න පුළුවන් තේනුකයියගෙන් 3A XL කියන Google Pixel ලගේ මෙන්න මේ සුපිරි ෆෝන් එක. ඉතින් ඒ වගේම Nokia ෆෝන් එකක් අපි ගෙනල්ලා තියෙනවා. Nokia ෆෝන් උත් අපෙන් ඉල්ලුවා ගොඩක් අය. මෙන්න මේ සුපිරි Nokia ෆෝන් එකක් ගෙනල්ලා තියෙනවා. මේක Nokia 6.1 Plus කියන මොඩල් එක 4GB RAM එකක් සහ 64GB ROM එකක් තියෙනවා. mAh 4000ක බැටරියක් තියෙනවා. මේ ෆෝන් එක අපි දෙනවා රුපියල් 25,500කට මේ ෆෝන් එක රුපියල් 25,500ට මගේ රත්තරන් යාළුවන්ට මිලදී ගන්න පුළුවන්. ඊට පස්සේ Sony ගොඩක් දෙනෙක් කිල්ලුවා සුපිරි Sony නැද්ද තේනුකයිය කියලා. ඉතින් Sony හොයපු මගේ රත්තරන් යාළුවන්ට Sony SZ1 එක ඇවිල්ලා තියෙනවා අපි ගාවට. Sony SZ1 ඇවිල්ලා තියෙනවා. මේක 4GB RAM එකක් සහ 64GB ROM එකක් තියෙනවා. මේ ෆෝන් එක ඔයගොල්ලන්ට අපෙන් ගන්න පුළුවන් රුපියල් 19,900 රුපියල් 19,900 ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ ෆෝන් එක ඕන නම් අපේ මේ පේන නම්බරේට නම ලිපිණේ සහ වැඩ කරන ෆෝන් නම්බරේ එවන්න පුළුවන්. ඊට පස්සේ SZ2 එකෙන් ගෙනල්ලා තියෙනවා. SZ2 හොයපු මගේ රත්තරන් යාළුවන්ට මේකත් 4GB 64 SZ2 කියන බ්‍රෑන්ඩ් එක. ඉතින් මේක ඔගොල්ලොන්ට දෙන්න පුළුවන් රුපියල් 24,900ට දෙන්න පුළුවන්. 4GB 64 SZ2 කියන එක 24,900යි. ඒ වගේම SZ3 හොයපු මගේ රත්තරන් යාළුවෝ වෙනුවෙන් SZ3 එකෙත් කැලි සෙට් එකක් ඇවිල්ලා තියෙනවා. 4GB RAM එකක් සහ 64GB ROM එකක් තියෙන මෙන්න මේ සුපිරිම SZ3 කියන ෆෝන් එක අපි දෙන්නේ 29,500ට. ඉතින් මේකත් ඕන නම් ඔයාලට මැසේජ් එකක් දෙන්න. මේ පාවිච්චි කරුම් මෙන්න මේ ෆෝන් සෙට් එකටම ඕගොල්ලොන්ට ඩේටා කේබලයක් සමග ලංකාවේ ඕනම තැනකට ඩිලිවරි තියෙනවා. ගෙදරට ආවෙන් පස්සේ ගන්න පුළුවන්. ඉතින් මේ Sony ෆෝන් සහ මේ Google Pixel ගැන කතා කරනකොට කෙනෙකුගෙන් ඔයගොල්ලෝ මේ ෆෝන් වල වටිනාකමක් ඇත්තටම තියෙන්නේ. දැන් මේ SZ3 කියන ෆෝන් එකේ වටිනාකම දන්නේ මේක ගැන අවබෝධයක් තියෙන කෙනෙක් පෙලක් අය කියන්න පුළුවන්. බඩු නෑ ඌට හදන්න බඩු නෑ කෑලි නෑ ඌවා ෆෝන් අනම්මනක. නමුත් එහෙම මානසිකත්වයක් තියෙන කෙනෙකුට ඇත්තටම මේ ෆෝන් එකක් සුදුසු නෑ. මේ ෆෝන් එකේ වටිනාකම තියෙන පුද්ගලයෙකුට මේ ෆෝන් එක ගොඩක් වටිනවා රුපියල් 29,000කට. ඉතින් දන්න අය දන්නවා මේ ෆෝන් එකක තියෙන ෆීචර්ස් සහ මෙවුව කොච්චර සුපිරි ෆෝන්ද කියලා. මේ Sony ලාගේ SZ3 එහෙම 19,500 කියන්නේ සුපිරිම වටින සුපිරිම මිලක්. ඉතින් ඒ වගේම බ්‍රෑන්ඩ් නිව් හොයපු මගේ රත්තරන් යාළුවෝ වෙනුවෙන් බ්‍රෑන්ඩ් නිව් සෙට් එකක් තියෙනවා යුමි ජිජි ලගේ. එකක් ගිහිල්ලා බලන්න. ඉතින් අඩුවට හොයපු මගේ රත්තරන් යාළුවෝ එන්න එහා පැත්තට තව බඩු ටිකක් තියෙනවා.
ගින්දර වගේ. ඒ වගේම අපි ගෙනල්ලා තියෙනවා මගේ රත්තරන් යාළුවන්ට බොත්තම් ෆෝන් හොයපු මගේ රත්තරන් යාළුවෝ වෙනුවෙන් මෙන්න මේ සුපිරිම බොත්තම් ෆෝන් එකක් ගෙනල්ලා තියෙනවා Samsung එකේ රුපියල් 3950ට ගන්න පුළුවන් මෙන්න මේ සුපිරි ෆෝන් එක තේනු කයියගෙන් රුපියල් 3950ට ගන්න පුළුවන් මෙන්න මේ Sony Samsung බටන් ෆෝන් එක ගන්න පුළුවන් රුපියල් 3900කට ඊට පස්සේ අඩුවටම හොයපු මගේ රත්තරන් යාළුව වෙනුවෙන් තමයි මෙන්න මේ පැත්ත දිගහැරලා තියෙන්නේ Vivo Y93 දිනනවා මෙන්න මේ Vivo Y93 එක දිනනවා මේක මගේ රත්තරන් යාළුවන්ට ගන්න පුළුවන් රුපියල් 18000කට ෆුල් සෙට් charger hand free data cable charger hand free tempered back cover සේරම දාලා 20000න් ගන්න පුළුවන් මෙන්න මේ Vivo Y93 කියන එක ඊට පස්සේ Oppo A57 ඇවිල්ලා තියෙනවා මෙන්න මේ සුපිරිම Oppo A57 ගන්න පුළුවන් රුපියල් 13500ට ඩෙට් ෆුල් සෙට් ගන්න පුළුවන් රුපියල් 15500ට ඒ වගේම ජපන් ෆෝන් වලට ආදරය කරන මගේ රත්තරන් යාළුවෝ වෙනුවෙන් මෙන්න මේ සුපිරිම ජපන් ෆෝන් එක තියෙනවා Accus ෆෝන් එක මේක අපි දෙන්නේ මේක 3GB RAM එකක් සහ 32GB ROM එකක් fingerprint එකක් තියෙන මේ ෆෝන් එක අපි දෙනවා රුපියල් 14500ට ගන්න පුළුවන් Accus කියන එක ඒ වගේම අඩුවටම හොයන මගේ අහිංසක සෙට් එකට තියෙනවා මෙන්න මේ Samsung සහ LG ෆෝන් සෙට් එකක් මේවා ඕගොල්ලන්ට අර බෑක් කවර් එහෙම ගලවන්න පුළුවන් එක බැටරි එහෙම ගලවලා ගන්න පුළුවන් එක ෆුල් සෙට් එකනේ මේ මේ සීල් ෆෝන් එක නෙමෙයි මේ වගේ ගලවන ෆෝන් එක මේක ඉතින් හොයන සෙට් එකක් ඉන්නවා ඒ අහිංසක සෙට් එකට මන් දෙනවා මෙන්න මෙතන කෑලි 10ක් 12ක් තියෙනවා මේ 12ම රුපියල් 11500යි පෝජි සිංගල් සුපිරියට මෙනවා මේ සෙට් එකම රුපියල් 11500ට මගේ රත්තරන් යාළුවන්ට දෙන්න පුළුවන්. ඉතින් මේ සියලු ෆෝන් වල මේ සියලු ෆෝන් වලට වෙනද වගේම දින 10ක software warranty සහ මාසායක software warranty සහ දින 10ක phone to phone warranty තියෙනවා. ඒ වගේම අඩුවට power bank හොයපු මගේ රත්තරන් යාළුවෝ වෙනුවෙන් මෙන්න මේ ohms ලාගේ සුපිරි power bank එකක් අපි කෑලි 100ක් ගෙනල්ලා තියෙනවා. සුපිරි මිලක් දාලා දෙන්නම්. මේක මිලියම්පියර් 10000 මේ පවර් බැංක එක අපි දෙනවා රුපියල් 4500යි ලංකාවේ ඕනම තැනකට ඩිලිවරි කෑෂ් ඔන් ඩිලිවරි පහසුකම තියෙනවා. ඉතින් මෙන්න මේ සුපිරි ෆෝන් වලින් මොනා හරි ඕන නම් මගේ රත්තරන් යාළුවන්ට පුළුවන් අපේ මෙන්න මේ පේන නම්බරයට කතා කරලා හරි normal message එකක් දාලා හරි WhatsApp message එකක් දාලා හරි order එක බාලා දෙන්න. ගොඩක් අය call කරන්න උත්සාහ කරනවා. ඉතින් පුළුවන් අයට අපි උත්තර දෙන්න. වැඩේ ලස්සනට තේරෙන්න ඇති. ඉතින් ඒක තේරුම් අරන් ගොඩාක් අය අපිට බඩු ඉල්ලන ඕඩර් කරන ඉතින් සතුටින් කියනවා තේනු කයියගේ බඩු ටික දාපු ගමන් උණු කැවුම් යා වගේ යනවා ගොඩක් අය බලන් ඉන්නේ මොනවාද අලුතෙන් ආවේ කියලා Apple සුපිරිම Apple බඩු ටිකක් එන්න තියෙනවා ඒ ටිකත් එකින් අරන් එන්නම් ඒ ටිකත් අරන් ඇවිල්ලා ඕගොල්ලොන්ට ආයෙත් වීඩියෝ එකකින් ළඟදීම හම්බ වෙන්නම් මොනා හරි ඔරන්ටි එකක් ලබා ගන්න ඕන නම් ෆෝන් එකක් අරන් කලබල වෙන්න එපා හිත කලබල කර ගන්න එපා නපුරු වෙන්න එපා අපි ඕගොල්ලොන්ට කියන ඔරන්ටි එකේ විදියටම දෙනවා ඕගොල්ලෝ අපිට අර උදව්ව කරලා දෙන්න මොකද්ද උදව්ව මෙන්න මේ ඔරන්ටි සීල් එක ගලවන්න නැතුව ඩැමේජ් කරන්න නැතුව අපිට දින 10ට කලින් දින 10ක් ඇතුළත ලෙඩක් තිබ්බොත් දැනුම් දෙන්න ඉතින් සෙකන්ඩ් හෑන්ඩ් ෆෝන් එකකට දෙන්න පුළුවන් සුපිරිම ඔරන්ටි එකක් ඕක තමයි බොරුවට සුරංගනා කතා කියලා මග අරින්න බෑ ඒ නිසා අපි ওই ඔරන්ටි යටතේ ඕගොල්ලොන්ට ඕන උදව්වක් කරලා දෙනවා ඉතින් අපෙන් බඩු ගන්න සියලු දෙනාගේ බොක්ස් එක ඇතුළට අලුත් ෆෝන් නම්බරයක් එවලා දෙනවා තියෙනවා ඒකට WhatsApp මැසේජ් එකක් තියන්න ෆෝන් එකේ ලෙඩක් තිබොත් ඉක්මනට මාරු කරගන්න. ඉතින් ගොඩක් අයට තිබු ප්‍රශ්නයක් තමයි කෝල් මැසේජ් ආන්සර් වෙන්නේ නැති එක. අද ඉඳන් ඒ සියල්ල නිවාරණය කරලා තියෙන්නේ ඕන කෙනෙකුට කතා කරන්න පුළුවන්. හැබැයි පුතේ රෑ 12ට ගන්න එපා. ඒ වෙලාවට හොඳටම අපි නිදි. ඒ නිසා වැඩේ ලස්සනට පැහැදිලි වෙන්නදී සුපිරි බඩු ළඟදීම එනවා. තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell එක ඔබලා තියාගන්න මේ ගන්න ඕන ෆෝන් එකට සුපිරිම ෆෝන් එකක් නොමිලේ දෙනවා අපි මෙන්න මේ brand new Xiaomi GG කියන ෆෝන් එක නොමිලේ දෙනවා මේ ගන්න ඕනම ෆෝන් එකක් දිනා ගන්න එකතු වෙන්න තේනු කයියගේ YouTube channel එක සහ තේනු කයියගේ මේ වැඩපිළිවෙලත් එක්කින් ආදරේ මගේ රත්තරන් යාළුවෝ හැමෝටම Apple හොයපු අය සූදානමේ සිටින්න සුපිරි බඩු ටිකක් ළඟ දිනනවා මේ මිල ලංකාවේ අඩුම සාධාරණ මිල කියලා හදවතින්ම අපි දන්නවා ඕගොල්ලොත් දන්නවා එහෙනම් ජය වේවා ගිල්ලනම් සුපිරි වැඩක් එකකින් ආයෙත් හම්බෙමු